වාසිය සීමව දකින්න බෑ ලං වෙන්නේ දහසක් පිරිස සම වෙන්න නරින නවන්නේ නෑ පවසන්නේ උඹලා පිනිස හදන්න බෑ හිතන බින්දිච්ච කරන්න එපා උඹ කවවත් විනිශ තමල්ලඟ වැරදි තියන් තව එකට දික මං ඉන්න එපා ඇඟිල්ල වැරදන වැරද කවුද කරන්නේ කිඳ මන්ද වැඩන්නේ ජාතකේ මාස නැතිවත් කට කන්න බැරි උපසක ගතිය නැදකි පහුවෙදී අවුරුදු 20ක්ම හැම දෙයකින්ම බින්දම අත්දැකීම් පසු කරන් ගිය කාලේ අවසානයේ සමුදෙන්න හිතක් තිබෙන මතකේ සුළඟට පාවේ වරමල තුරුම්පු හලල ගැව්ව කලාබර මගෙත් එක තරම් කළා ගොඩක් කොල්ලොම සෙල්ලමේ වෙලා විඩවර අද නෙමෙ හෙට ප්‍රතිඵල වෙලා බංගලන්න එපා කලබල උඹයි මම යාස පොළොව වගේ ඒ තරම් දුරකට සමානයි පාරතරය දෙක වගේම බලන්නේ අවධානය කරා උඹලා කාර්ය කරනකා ලගින්නේ වාසිය තියනකා අතපල නෑ මං කාඩපුණ කිතෙලියන් ඉන්නේ හිනා වෙලා කට කොනින් රෙව්වට බා දෙයක් නැති වෙන්න දෙන්න අවධානය බලන්